අසනීප තත්ත්වයෙන් සිටියදී තමාට සුවය ප්‍රාර්ථනා කළ සියලු දෙනාට කෘතඥතාවය පළ කරන බව හිටපු ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කරයි. එම නිවේදනයේ හිටපු ජනාධිපතිවරයා සඳහන් කර ඇත්තේ අසනීප තත්ත්වය අනාවරණය වීමත් සමගම සුව දුක් විමසමින් සහ ඉක්මනින් සුවය ප්‍රාර්ථනා කරමින් ලැබුණු දුරකථන ඇමතුම් පණිවුඩ සංඛ්‍යාව අපමණ බවයි. නිරෝගී සුව පතමින් දිවයින පුරා සර්ව ආගමික වතාවන් පැවැත්වීමට ඔබගත් ක්‍රියාමාර්ග මගේ සුවිශේෂී ඇගයීමට ලක්වෙයි. ශ්‍රී ලාංකීය පුරවැසියන් වශයෙන් ඔබ ක්‍රියාවට නැංවූ පියවර ඉක්මන් සුවය ලැබීමට මට මහත් ධෛර්යයක් වූයේය. විශේෂයෙන්ම එක්සත් ජාතික පක්ෂ පාක්ෂිකයන් මම වෙනුවෙන් තමන්ට හැකි උපරිමයෙන් උචිත ක්‍රියාමාර්ග ගත් බව දනිමි. මම වෙනුවෙන් ඔබ දැක්වූ සැලකිල්ල සහ උනන්දුව යළි යළිත් අගය කරමි. ඒ වෙනුවෙන් මගේ හදපිරි කෘතඥතාවය පළ කර සිටින්නෙමි. යනුවෙන් නිවේදනයක් නිකුත් කරමින් හිටපු ජනාධිපතිවරයා මේ බව සඳහන් කර සිටී.